Welcome to Saman Yapa YouTube channel. කවුද කිව්වේ? කවුද ආවේ? කවුද දැක්කේ? කවුද කෑවේ? කවුද දුන්නේ? කවුද බැන්නේ? මෙන්න මේ වාගේ දේවල් අපිට ඉදිනදා කතා බහේදී අනිවාර්යයෙන්ම කියන්න සිද්ධ වෙනවා. මේක ඊටාම සරල වාක්‍ය රටාවක්. නමුත් මේක ඔයාට අත්‍යවශ්‍ය වෙනවා කියලා දැන් ඔයාට තේරෙනවා ඇති. කවුද කිව්වේ? Who told? Who told? Tell, told, told. Who told? කවුද කිව්වේ? කවුද කෑවේ? Who ate? Who ate? හරිම ලේසි රටාව හඳුනගන්න. Eat, ate, eaten. ඉතින් එතනදී අපි past verb එක තමයි පාවිච්චි කරන්නේ. Who ate? කවුද කෑවේ? Who came? කවුද ආවේ? Who saw? කවුද දැක්කේ? See, saw, seen. කවුද දැක්කේ? Who saw? කවුද දුන්නේ? Give, gave, given. Then you have used the past verb as gave. Who gave? කවුද දුන්නේ? කවුද බිව්වේ? Drink, drank, drunk. කවුද බිව්වේ? Who drank? Who drank? කවුද ගත්තේ? Who took? Take, took, taken. කවුද ගත්තේ? Who took? කවුද මැරුණේ? Die, died, died. කවුද මැරුණේ? Who died? Who died? කවුද මැරුවේ? Who killed? Who killed? කවුද ගෙව්වේ? Who paid? Who paid? කවුද බැන්නේ? Who scolded? Or else you can say who blamed? කවුද කැඩුවේ? කවුද බින්දේ? Who broke? Break, broke, broken. මෙන්න මේ විදිහට වාක්‍ය නිර්මාණය කරගන්න. ඔයාට තවදුරටත් මේවා දීර්ඝ කරගන්නත් පුළුවන් ඔයාගේ හැකියාව අනුව. Who broke this window? කවුද මේ ජනේලය බින්දේ? Who broke this glass? කවුද මේ වීදුරුව බින්දේ? මෙන්න මේ විදිහට ඔයාට අවශ්‍ය කරන වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන් මෙන්න මේ කොටස හොඳින් අධ්‍යයනය කිරීමෙන් අනතුරුව. එහෙමනම් මෙන්න මේ වීඩියෝවට views 1000ක් ලැබෙන මොහොතේදී මෙන්න මේ වගේම ප්‍රයෝජනවත් වීඩියෝ එකක් අරගෙන මම එනවා ඔයාලව හමු වෙන්න. එහෙනම් මතකනේ views 1000ක් පෙරන මොහොතේදී යලිත් එනවා මම ඔයාලව හමු වෙන්න. So thank you. Goodbye. ඔයා මගේ online classes ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු වලට සම්බන්ධ උනන්දුවක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකට සම්බන්ධ වෙන්නත් අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා online classes ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත
ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.